USB kit එකක් මෙන්න මේ වගේ සෙට් එකකට හයි කරගන්නේ කොහොමද කියලා පොඩ්ඩක් කියලා දෙන්නම්. මේ තියෙන්නේ USB kit එක. මේ තියෙන්නේ power line එක මේකේ. මේක 12 volts වෙනකන් දෙන්න පුළුවන්. 12 volt වෙනකන් දෙන්න පුළුවන්. මේ තියෙන්නේ audio out එක. මේ තියෙන USB kit එක. ඊට අපි මේක power line එක මම දීලා තියෙනවා transformer එකෙන් එන්නේ මෙන්න මෙතනට තමයි එන්නේ මෙතනට එන්නේ මේකේ යටිපැත්තෙන් මම දීලා තියෙනවා ධන ඍණ වලට පාස් වෙලා ඊට පස්සේ මේකේ audio in එක මම volume control එකට සම්බන්ධ කරලා තියෙනවා ස්ටීරියෝ ග්‍රවුන්ඩ් එක මැදටත් ලයින් දෙක දෙපැත්තටත් සම්බන්ධ කරලා තියෙනවා ඉතින් සම්පූර්ණ බෝඩ් එක මේකම සම්බන්ධ කරනකොට මේකට කිසිම ඔරිජිනල් තත්ත්වයට හානියක් නොවන විදිහට තමයි මම මේක හයි කරගන්න උත්සාහ කරේ. මොකද මේ USB kit එක කොතනකින් හරි මේක ඇතුළට දාන්න ඕනේ, කපන්න ඕනේ. එතෙන්දී මම තෝරගත්තේ මෙන්න මේ පැත්ත නෙමෙයි මේකේ අනිත් පැත්තේ මෙන්න මේ බටන් සෙට් එක අයින් කරලා මෙතනින් PVC කෑල්ලක් නමලා මම හදාගත්තා මේක ඇතුළට දාන්න පුළුවන් විදියට. මේක හරියම සරලයි මේක එච්චර අමාරු නෑ. මොකද මේ වගේ එකක් අපි පාවිච්චි කරනකොට මොකක්ද ප්‍රශ්නයක් වෙලා අයින් කරනවට වැඩිය මේ වගේ USB kit එකක් ගෙනල්ලා ආයිත් අලුත් විදියට අපිට පාවිච්චි ගන්න පුළුවන්. මේකේ Bluetooth තියෙනවා. USB තියෙනවා. SD card එකක් ගහන්නත් පුළුවන් මේකට. බලමු මේක සම්බන්ධ කරගෙන කොහොමද කරන්න කියලා. මම මෙන්න මේ වොලියුම් එක අතරින්න තිබ්බා. මේ වොලියුම් එක පාවිච්චි කරන්න පුළුවන් විදියට තමයි මම මේක අරගත්තේ. මේකේ ගන්න පුළුවන් උපරිම ටික ගත්තා තියා ගන්න පුළුවන් උපරිම ඒවා. එතකොට මේකේ තියෙන වටිනාකම වැඩි. අයින් කරේ මම මෙන්න මේ කැසට් එකේ මේ පැත්තයි මේකේ රේඩියෝ ලයින් එකයි මේ රේඩියෝ ලයින් මේවා වැඩ කරේ නැහැ ඇම්ප් එක විතරයි මම ගත්තේ ඇම්ප් එක විතරක් ගත්තත් මේකේ අනිත් ඒවා ටික මම ඔක්කොම ගත්තා මේ නැත්නම් මේකේ ඔරිජිනල් ගතිය නැති වෙන හින්දා බලමු මේක හයි කරගෙන කියන්න ඕනේ මෙන්න මේ USB එක මේ USB එක වදින මෙන්න මේ බේස් එකට මම මෙන්න මේක පාස් කරලා තියෙනවා මේ මෙන්න මේක ග්‍රවුන්ඩ් කරගන්න ඕනේ නැත්නම් හම් එකක් එනවා මෙන්න මේක විශේෂයෙන්ම කරගන්න ඕනේ මෙන්න මේක මෙතනින් පාස් කරලා මේක ග්‍රවුන්ඩ් එකට පාස් කරන්න ඕනේ නැත්නම් හම් එකක් එනවා මේ ටික වගේම මේකත් අනිවාර්යයෙන්ම පාස් කරන සමහරක් ඒවා එන්නේ මේ වගේ නම් ගොඩක් ඒවා එනවා මේ හම් එක මම කලින් වීඩියෝ එකක් කරා USB එකක් සම්බන්ධ කරන එකක් ඒකේ නම් හම් එක ආවේ නැහැ මේකේ හම් එක එනවා මේකේ මෙන්න මෙතන මේ පාස් කරලා ග්‍රවුන්ඩ් කරගත්තා නම් මේ ප්‍රශ්නෙත් ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ තියෙන්නේ මම මේක හයි කරගත්තා. මෙන්න මේ ටික මෙන්න මේ පැත්ත තමයි මම මේක අයින් කරේ. මොකද මේ වෑන් මැදින් මෙහෙම කපලා දැම්මොත් මේකේ තියෙන මේ ඔරිජිනල් ගතිය නැති වෙනවා. මේක හොයන්නවත් බැරි වගේ විදිහට තමයි දැන් පරිම උත්සාහ කරේ දාන්න. PVC කෑල්ලක් අරන් නමලා මේක ඉතින් නමලා මේකට ඇන දෙකක් දැම්මා.
සාමාන්‍ය බැලුමට හොයන්නත් බෑ වගේ. එහෙම තමයි තියෙන්න ඕන ගොඩක් වෙලාවට. ඒ කියන්නේ මේකේ ඔරිජිනල් ගතියට හානියක් වෙන විදිහට මෙන්න මේ වොලියුම් කන්ට්‍රෝල් එකත් පාවිච්චි කරන්න පුළුවන් විදිහට ගත්තේ. දැන් බලමු අපි මේක දාලා කොහොමද කියලා. දැන් අපේ වැඩේ සාර්ථකයි. පරණ විදියට මේක තිබ්බ විදියටම මේවා ටික ඔක්කොම මේවා කිසිම වෙනසක් කරේ නැහැ. මේ වොලියුම් එකෙන්ම තමයි වොලියුම් එකත් පාවිච්චි කරන්න පුළුවන් විදියට. මේකෙත් තියෙනවා වොලියුම් අඩු වැඩි කරන්න. මේකේ ස්පීකර් ලයින් එහෙමත් මම මේක මේ තිබ්බ විදියටම තමයි දීලා තියෙන්නේ. තිබ්බ ඒවම තමයි පාවිච්චියට ගත්තේ. වෙනසක් නෑ. වෙනසකට කරේ මේකේ රේඩියෝ පැත්ත වැඩ කරේ නෑ. ඒ පැත්ත අයින් කරලා මේවා කැසට් මේවා මොනවාක්වත් වැඩ කරේ නෑ. මේක ඇම්ප් එක විතරක් අරගෙන අලුත් විදියට හැදුවා. දැන් මේක පාවිච්චි කරන්න පුළුවන් කාලයක්. මොකද මේක සෝනි ජපන් ආපු එකක්. ඉස්සර පර්ණියා වගේ නෙමෙයි, දැන් එන චයිනීස් ඒවා වගේ නෙමෙයි. මේවා කාලයක් පාවිච්චි කරන්න පුළුවන් කිසිම අප්සෙට් එකක් ආබාධයක් නැතුව. මම හිතනවා සාමාන්‍ය මේ සෙට් එකේ එන ඔරිජිනල් තත්ත්වයට හානියක් නෙමෙයි. මට මේ වැඩේ කරගන්න පුළුවන් වුණා කියලා. ඉතින් එහෙමනම් ආයිත් තව වීඩියෝ එකකින් අපි ආයිත් හම්බෙමු. ගිහින් එන්න.